සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා මේක තුලා ඉන්නේ SN Tech Academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වැදගත් වීඩියෝ එකක් එක්ක. හරි, ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ AliExpress එකේ තියෙන සුපිරිම සුපිරි සේල් එකක් පිළිබඳව. ඉතින් මෙන්න මේ සේල් එක හැම මාසෙකම පළවෙනිදා තමයි පටන් ගන්නෙ. ඒ කියන්නේ හෙට තමයි ජූලි මාසේ පළවෙනිදා. ඉතින් අද ජූනි 30 නේ, හෙට තමයි මාසේ පළවෙනිදා පටන් ගන්නෙ. ඉතින් මේ සේල් එක ගැන ඔයාලට සම්පූර්ණ විස්තරයක් සහිතව දැනුවත් කරන්නයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඒ වුණත් මේ වීඩියෝ එක බලලා ඔයාලට හෙට AliExpress එකෙන් සෑහෙන අඩුවට ඕඩර්ස් දාලා ඔයාලා ගෙදරටම ඩෙලිවරි කරගැනීමේ හැකියාව තියෙනවා. අන්න ඒක නිසා මේ වීඩියෝ එක දිගින් දිගටම බලන්න, ස්කිප් නොකර බලන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාන්න. අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් ඔයා සබ්ස්ක්‍රයිබ් කරගන්න. මේ වගේ ගොඩක් වැදගත් වීඩියෝස් ඔයාලට ඉස්සරහටත් දැනගන්න කැමති නම් බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. හරි, එහෙනම් ගයිස් අපි යමු ඉක්මනටම වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් ඔයාලා ඉස්සෙල්ලම කරන්න ඕන ඔයා Play Store එකට හරි App Store එකට ගිහලා සර්ච් කරගන්න AliExpress කියලා. AliExpress කියලා සර්ච් කරගත්තාම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාලා කවුරුත් දන්නවා. ඉතින් මේ ගැන අමුතුවෙන් කියන්න දෙයක් නැහැ. ඉතින් මගේ මෙන්න මේ නිල් පාටින් ඕපන් කියලා පෙන්නන තැන ඔයාගේ නිල් පාටින් අප්ඩේට් කියලා වැටලා තියෙනවා නම් ඉක්මනටම අප්ඩේට් කරගන්න. අප්ඩේට් කරගෙන ඉවරලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. හරි. ඉතින් මම දැන් අප්ඩේට් කරගෙන ඒ ඔක්කොම කරගෙන ඉවර නිසා දැන් මම මෙන්න මෙතනින් ඕපන් දීලා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. හරි, ඉතින් මේ වගේ තමයි ඇප් එක ඕපන් වෙන්නේ. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතනින් ඒ සේල් එක පිළිබඳව තමයි අපිට කියන්නේ. හරි, ඉතින් කොහොම වුණත් මම දැන් ඔයාලට ඒක සම්පූර්ණයෙන් කියලා දෙන්නම් මොකද්ද මේ සේල් එකෙන් වෙන්නේ සහ මේ සේල් එකෙන් බඩු ඕඩර් කරගන්නේ කොහොමද කියලා. හරි, ඉතින් මෙන්න මෙතන උඩින්ම පෙන්වනවා සේල් ස්ටාර්ට්ස් ඉන් කියලා වෙලාව. ඉතින් පැය 22ක් තියෙනවා තව සේල් එක පටන් ගන්න. ඒ කියන්නේ හෙට තමයි මේ සේල් එක පටන් ගන්නෙ. හරි, ඉතින් මම මෙන්න මේ අප් ටු 60යි ඔෆ් කියන ඔයාලට පෙන්වන ඉතින් මේ විදිහට නට් ගණනාවක් පෙන්වනවා නොටිෆිකේෂන්. හරි, ඉතින් අපි කොහොම වුණත් මෙන්න මේ සේල් එක ඇතුළට දැන් යමු. හරි, මේ විදිහට ගියන් පස්සේ මෙන්න මේ වගේ තමයි ඉන්ටර්ෆේස් එක තියෙන්නේ සේල් එක ඇතුලේ. හරි, ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන උඩින්ම තියෙනවා අප් ටු 60ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. කියන්නේ අප් ටු 60ක් ඔෆ් කියලා මෙතන දාලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින්, ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන බෑග් එකක් එක්ක choice day first every month. ඒ කියන්නේ හැම මාසෙකම පළවෙනිදා මෙන්න මේ සේල් එක තියෙනවා. ඉතින් හැම මාසෙකම අන්තිම දවසේ මං ඔයාලට මේ ගැන වීඩියෝ එකක් කරලා දැනුවත් කරන ඉස්සරහට එහෙම අපි දැනුවත් කරන්නම්. හරි, ඒ කොහොම වුණත් දැන් අපි මෙන්න මේ සේල් එක ගැන කතා කරමුකෝ. ඔයාලට පේනවා ඇති උඩින්ම බැලුවොත් මෙන්න මෙතන top deals කියලා for you big discount සහ local picks කියලා කැටගරිස් තුනක් තියෙනවා. මෙන්න මේ for you එකේ මට සජෙස්ට් වෙලා පෙන්නන්නේ මෙන්න මේ ලිස්ට් එක. ඔයාලට පේනවා ඇති සපත්තු දෙකක් රුපියල් 332කට, ඉයර්බඩ්ස් දෙකක් රුපියල් 332කට සහ T900 U2 කියන ස්මාර්ට් වොච් එක ඔයාලට පේනවා ඇති 1000කට වැඩි මේක සෝල්ඩ් වෙලා තියෙනවා. ඉතින් ගොඩක් හොඳ ප්‍රොඩක්ට් එකක්. සෝල්ඩ් අතින් බැලුවොත් ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට 962ක වගේ පොඩි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම මිලදී ගන්න පුළුවන් අද නෙමෙයි. අද ඔයාලා මේ වීඩියෝ බලලා පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. එහෙම වුණොත් මේ වීඩියෝ එක අද බලලා ඔයාලට හෙට ඕඩර් කරගන්න පුළුවන්. නැත්නම් හෙට බලලා බලපු සැනින් ඕඩර් කරගන්න පුළුවන්. පරක් වුණොත් මේ වීඩියෝ එක බලලා තේරුමක් නැහැ. සේල් එක අවසන් වෙනවා. හරි, ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන බිග් ඩිස්කවුන්ට්ස් කියන එකට ඔයාලා යන්න දැන්. ගියන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන සෑහෙන ලොකු ඩිස්කවුන්ට් එකක් සහිත භාණ්ඩ පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ අතට එක්සසයිස් කරන හෑන්ඩ් ග්‍රිප් මැෂින් එකක් රුපියල් 801කට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක මම 296කට මිලදී ගත්ත වීඩියෝ එකක් මං කරා ඊට කලින් AliExpress video එක දැන් ඔයාලට කාඩ් එකකින් වැටේ. මං මිලදී ගත්ත විදිහ 296කට ඕනම භාණ්ඩයක් මිලදී ගත්ත විදිහ උඩ කාඩ් එකකින් වැටේ ඔයාලට. හරි, ඔයාලට වෙනදි මවුස් එකක් රුපියල් 332කට, ඒ වගේම වොච් එකක් 5209කට, ඒ වගේ පොඩි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට් වොච් එක සෑහෙන හොඳයි. ඔයාලට පේනවා ඇති Huawei GT5 Pro කියන ස්මාර්ට් වොච් එක. ඔයාලට පේනවා ඇති මං ඒක ඇතුළට ගිහලා පෙන්නන්නම් පොඩ්ඩක්. ඔයාලට පේනවා ඇති මේ විදිහට මෙන්න මේ වගේ සුපිරිම ස්මාර්ට් වොච් එකක් අඩු ගානකට ඔයාලට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා හෙට ඉඳන්. ඔයාලට පේනවා ඇති ලෝකල් පික්ස් කියන එකට අපි ගියොත් ඉතින් ඔයාලට පේනවා ඇති එතනත් සෑහෙන අඩුවට මෙයාලා ඩිස්කවුන්ට් සහිතව එක එක භාණ්ඩ වර්ග දාලා තියෙනවා. හරි. ඉතින් ඒ කොහොම වුණත් ඔයාලට මේවා හෙට තමයි ඕඩර් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මේවා කැටගරිස් ගණනාවක සුපිරිම භාණ්ඩ ගණනාවක් රුපියල් 332කට වගේ තමයි හැම එකම ගොඩක් ඒවා තියෙන්නේ. ඊට වැඩි ඒවත් තියෙනවා, ඊට අඩු ඒවත් තියෙනවා. ඉතින් ඒ කොහොම වුණත් ඔයාලට පේනවා ඇති පට්ටම වාසියක් මේක හෙට අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම හෙට මමත් ඕඩර් කරනවා මේකෙන් AliExpress එකෙන් මේ සේල් එකෙන්. ඉතින් 60ක ඩිස්කවුන්ට් එකක් මෙයාලා දෙනවා කියලා තමයි කොහොමත් සඳහන් කරලා තියෙන්නේ සේල් එකේ. ඔයාලට පේනවා ඇති මේ ඉයර්බඩ්ස් දෙක තුනත් 83ක් ඔෆ් කියලා මෙන්න මෙතන ඍණ ලකුණක් එක්ක දාලා තියෙනවා. හරි, ඔයාලට පේනවා ඇති මේ විදිහට සපත්තු දෙකක් 332කට ස්පෝර්ට් සපත්තු දෙකක් හොඳ. ඔයාලට පේනවා ඇති මේ විදියට පට්ටම වාසියක් මේ සේල් එකට. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන උඩ කැටගරිස් ගණනාවක් පෙන්නනවා ඔයාලට. Men clothing, men's clothing, ඊළඟට toys and hobbies, ඊළඟට මේ විදිහට babies and kids, women's, ඊළඟට office and school supplements, ඔන්න ඔහොම විදිහට පෙන්නනවා කැටගරිස් ගණනාවක්. Industrial and business, ඔන්න ඔහොම shoes, food, ඔන්න ඔහොම කැටගරිස් ගණනාවක ඔයාලට කැමති තරම් භාණ්ඩ හෙට ඉඳන් හෙට ඕඩර් කරගැනීමේ හැකියාව තියෙනවා. 60ක ඩිස්කවුන්ට් එකක් එක්ක ඔයාලට පේනවා ඇති. ඉතින් මට ප්‍රධාන වශයෙන්ම ඒක ගැන තමයි ඔයාලට දැනුවත් කරන්න ඕන වුණේ. මට ඉතින් කමියුනිටි පෝස්ට් එකක් දාලාම දැනුවත් කරන්න තිබුණා. නමුත් ඒක එච්චර බලන්නේ නැති නිසා මම වීඩියෝ එකක්ම කරන්න හිතුවා ඒ වෙනුවෙන් ඔයාලට වැදගත් වෙයි කියලා හිතලා. ඉතින් අනිවාර්යෙන් මම AliExpress app එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඒ වගේම මේ සේල් එකෙන් ගන්න පුළුවන් භාණ්ඩ සුපිරිම භාණ්ඩ කිහිපයක් තෝරලා මම ඒවයි ලින්ක්ස් උඩ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට හෙට තියෙන්නේ මේ අපේ වීඩියෝ එක බලලා අපේ වීඩියෝ එකේ තියෙන ලින්ක්ස් වල ක්ලික් කරලා ගිහිල්ලා ඒ අදාළ භාණ්ඩයට ගිහිල්ලා ඕඩර් එක දාගන්න විතරයි ඔයාලා ගෙදරටම ගෙනල්ලා දෙනවා මෙයාලා. හරි, ඉතින් එච්චරයි අද වීඩියෝ එකේ කියන්න තියෙන්නේ. වැඩි දිග වීඩියෝ එකක් නෙමෙයි, පොඩි වීඩියෝ එකක්. හරි, ඉතින් ඔයාලා ඉක්මනට මේ වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. මොකද පට්ටම වාසියක් හෙට අපිට ලැබෙන්නේ AliExpress app එකේ හරහා. හරි, ඉතින් කොහොම වුණත් මං හිතනවා ඔයාලට වීඩියෝ එක ගොඩක්ම ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් කලින් කිව්වා වගේම අපේ වීඩියෝ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව ඔයාලට දැනගන්න ඉක්මනින්ම ෂෙයා කරන්න. මොකද අද තමයි අන්තිම දවස ඔයාලට මේ වීඩියෝ එක බලලා ඒ ගැන දැනුවත් වෙලා හෙට ඕඩර්ස් ටික දාගන්න AliExpress app එකෙන් පරක්කු වුණොත් සේල් එක ඉවර වෙනවා. කරන්න දෙයක් නෑ, sorry dot com තමයි. හරි, ඉතින් ඒ කොහොම වුණත් මං හිතනවා මේ වීඩියෝ වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි ඊළඟට වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්. ජය වේවා හැමෝටම. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.